හයි කට්ටියම අද මේ එකතු වෙලා ඉන්නේ මගේ වෙබ් ඩෙවලොප්මන්ට් ක්වෙස්චන් සීරීස් එකේ 20 වෙනි ප්‍රශ්නයත් එක්ක. බලමු මොකක්ද ප්‍රශ්නේ කියලා. day 4 එකේ පළවෙනි ක්වෙස්චන් එක. මේ කියනවා design web page below it should be responsive for large and small devices. හරි ඒ කියන්නේ මේක අපිට web page එකක් හදන්න තියෙනවා large සහ small devices වලට responsive වෙන විදියට. පළවෙනි එකේ පෙන්නලා තියෙන්නේ මේ පළවෙනි image එකේ තියෙන්නේ large devices වල පෙන්වන්න ඕන විදිය පේලියට සහ මේක තමයි small devices වල පහළට තමයි මේ බටන් ටික තියෙන්නේ. ඊට කියනවා create a sign up page. මේ විදිහට sign up page එකක් හදන්න ඕන. ඊට පස්සේ තුන්වෙනි එකේ තියෙනවා create a database queue day 41 with table users to store data following data. ඒ කියන්නේ database එකක් හදන්න කියනවා මේ නම දාලා සහ ඒක ඇතුලේ table එකක් හදන්න කියනවා users කියලා. ඊට පස්සේ users table එකේ තියෙන column තමයි first name last name email password. email එක primary key එකක් කරන්න කියනවා. ඊට පස්සේ create a mechanism to store this data to database we created using the sign up page that we created previously. ඒ කියන්නේ අපි කලින් හදපු database එකට මෙන්න මේකෙන් යන data store වෙන විදිහට mechanism එකක් හදන්න කියලා කියනවා. ඊට පස්සේ every field should be validated and page can't be reloaded when adding data to the database. හරි ඒ කියන්නේ මේකේ field ටික ඔක්කොම validated කරලා තියෙන්න ඕනේ සහ මේකේ data add කරනකොට database එකට යන වෙලාවෙදී මේක reload වෙන්න බෑ කියලා කියනවා. ඊට තියෙනවා it is imperative to mindful of one I accept the terms of use when deleting a user. ඒ කියන්නේ මෙන්න මේක සැලකිල්ලට ගන්න කියනවා මේ I accept the terms of use and privacy policy කියන එක ටික එකක් දාලාද නැද්ද කියලා එක චෙක් කරගන්න ඕනේ අපි. හරි. බලමු ආන්සර් එක. මේ විදිහට මගේ ඩිසයින් එක තියෙනවා. මේක responsive කරත් ඔය විදිහට තමයි small devices වලට එන්නේ. අපි sign up එකට ගියොත් මේ විදිහට තියෙනවා. මේකත් මේ විදිහට responsive කරලා ඒ වගේම මම මේ විදිහට validation add කරගෙන තියෙනවා. validation part එක පෙන්නන ගමන් මේක fill කරගෙන යන්න. මෙතනදී මම මේ නේටිව් ෆිල් කරගත්තා ඔයාලට වෙන්න දැක්කා මේ වැලිඩේෂන් ටික සහ මෙතනදී අපි ටික් එක දාන්න නැතුව sign up click කරත් ඔයාලට වෙනවා please agree our terms and conditions කියලා ටැග් එනවා. මම ඒක චෙක් කරගෙන දිනනවා කියන්නේ. මම මේක ටික් එක දාලා මෙතනින් sign up click කරාට පස්සේ success කියලා එනවා. ඒ වගේම field ටික clear වෙනවා. අපි database එක ගිහලා බලුවොත් මෙතන refresh කරලා බලමු. ඔයාලට වෙනවා මම දාගත්ත data එක මෙතෙන්ට add වෙලා තියෙනවා. ඔය දේ තමයි මම මේ page එක දාගත්තේ. හරි දැන් අපි බලමු කෝඩ් එක මොන විදිහට තියෙන්නේ කියලා. මේ විදිහට මගේ index page එක තියෙනවා. මගේ අර කලින් හදාගත්ත page එක. ඊට පස්සේ sign up page එක ඔය විදිහට පේනවා. bootstrap වලින් responsive කරගෙන තියෙනවා. bootstrap classes දාලා මම මේ විදිහට responsive කරලා හදලා තියෙනවා. ඒ වගේම process එක තියෙනවා. processing තමයි sign up වෙන කෙනාගේ data ටික තියාගන්න validate කරන්නේ සහ ඒ ටික database එකට යවන්නේ. script එකෙන් තමයි මෙතන වෙන්නේ Ajax වලින් අපි data ටික form method එකකින් අර page එකට යවනවා process page එකට ඊට පස්සේ ඒ ටික validate කරලා ඒ edit ටික ගන්නවා. හරි ඕක තමයි මගේ simple web application එක. හරි එහෙනම් ඊළඟ question එක අපි ආයෙත් තමයි. ස්තුතියි.